Friends, welcome back to my channel. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Granny Chapter 1 කියන සුපිරි හොරර් ගේම් එක තමයි බං. හරි බං, ඉතින් එළම ප්ලේ දෙමු. මචං මේකේ ගහන්නේ අපි නෝමල් ගහමු. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, ගේම් එක ඔය විදියට ලෝඩ් වෙනවා. ඉතින් බං ඔයාලා දන්නවා ඇති. මේකේ හරියටම දවස් 5ක් දෙනවා ගෙදරින් පයින් පුළුවන් කාර් එකෙන්. තාම මොකෙන්ද? කාර් එකෙන් විතරයි. කාරුවෙන් පුළුවන් ගයිස්. තව දොරෙන් පුළුවන්. දොරෙනුත් පුළුවන්. හරි ඉතින් ගයිස් අපි ගැම්මට ඔන්න ගේම් එක ඕපන් වුණා. හරි ඉතින්. යාළුවනේ මං අද ඔයාලට විශේෂ දේවල් පොඩ්ඩක් ලැග් වෙනවා යාළුවනේ. ඉතින් ගයිස් අද කරන්න යන්නේ මෙහෙම වැඩක්. කොහොම වැඩද? ඉතින් ගයිස් අද කරන්න යන්නේ ගෙදරින් පයින්න මොකක්වත් නෙමෙයි. ඔයාලට පොඩි ට්‍රික් එකක් කියලා දෙන්න යන්නේ ගයිස්. මේ ගේම් එක පොඩ්ඩක් අමාරු කට්ටියට එහෙම පොඩි ට්‍රික් එකක් කියලා දෙන්න තමයි යාළුවනේ ඉතින් අද හදන්නේ. ඉතින් දන්න කට්ටිය ඉන්නවා ගයිස් මේ ට්‍රික් එක මොකද්ද කියලා. ට්‍රික් එක දන්න කට්ටිය පහලින් කමෙන්ට් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. අනිවාර්යෙන් ලයික් කරන්නත් අමතක කරන්න එපා යාළුවනේ. හරි ඉතින් ගයිස් වැඩි කතා නැතුව වැඩේට බහිමු. ඉතින් බං මෙන්න මෙතනින් මේක ඩ්‍රොප් කරගන්න ඕන හතර පාරක්. එතකොට ග්‍රැනි එනවා මෙතෙන්ට. හරි අපි අඩු යම යම යම. ඉතින් ගයිස් එතකොට මෙන්න මෙහෙම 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 කරන්න ඕන. හරිනේ ග්‍රැනි ඉවරයි. දැක්කද ග්‍රැනි චොර. ඔහොම ඉන්න ගයිස්. අපි මේක දිගටම විනාඩි දෙකක් ඕනෙත් නෑ, විනාඩියක් කරලා බලන්න. දැක්කද? හරි ඉතින් ගයිස් ගැම්මක් තමයි ඔන්න ඉතින් ග්‍රැනි ස්ට්‍රයික්. ග්‍රැනි ස්ට්‍රයික්. ඉතින් ගයිස් අනිවාර්යෙන්ම ග්‍රැනි ගේම් ප්ලේ වීඩියෝ එකක් හෙට අනිද්දාම ගේනවා. ඉතින් ග්‍රැනි ගේම් ප්ලේ වීඩියෝ බලන්න ආස කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හරිද? අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න ගයිස්. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අය සබ්ස්ක්‍රයිබ් කරන්න නැතුව ඉන්න බෑ. හරිනේ. දැක්කද? ග්‍රැනි ගහන්න නැද්ද මට? මේ ගහපන් බං. මේ ගහපන්. අඩෝ පොත ගිල්ලනේ. අඩෝ පොත ගිල්ල ග්‍රැනි. හරි ඉතින් ගයිස්. ඔන්න ඔක තමයි වීඩියෝ එක. දැක්කද? ග්‍රැනි ස්ට්‍රයික් කරන්න ඉතින් ඔන්න ආණ්ඩේ. දැක්කනේ මේ මොකක් පෙල්ලුවත් මේ යාට එන්න බෑ. හරි ඉතින් ගයිස් ඔන්න ඔක තමයි අද වීඩියෝ එකෙන් ගෙන ආපු ට්‍රික් එක. වීඩියෝ එක ලයික් කරන්න, වීඩියෝ එකට සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ට බලන්න, ෂෙයා පාරකුත් දාන්න. හරි ඉතින් ගයිස් අදට ගිහින් එන්නම්. ඔයාලට ගුඩ් බයි. ග්‍රැනි බයි කියන්න, බයි කියන්න. හරි. එහෙනම් ගයිස් අද අපි ගියා.